වෘත්තීය ගමනකට ශක්තිමත් අත්තිවාරමක් ගොඩනගන ශ්‍රී ලංකාවේ අංක 1 ඉංජිනේරු අධ්‍යයන පාඨමාලාව Pre Engineering Course 2022 මෙහෙයවීම විදුලි හා විද්‍යුත් ඉංජිනේරු රුවන් දිසානායක ඔබේ වෘත්තීය ගමනට අවශ්‍ය ක්ෂේත්‍රයේ නිවැරදිව තෝරා ගැනීමට මන මඟ පෙන්වීමත් සමගින් ඉංජිනේරු අධ්‍යයනයේ දැවැන්තයාගෙන එන අසමසම පාඨමාලා දිගහැරුම Engineering Mechanics, Advanced Engineering Mathematics, Engineering Drawing, Python Programming, Electrical Engineering හා Electronic Engineering යන විශේෂ ක්ෂේත්‍රයන් ආවර්තනය කරයි. ප්‍රායෝගික පුහුණුවද සමගින් ක්ෂේත්‍රයට විශිෂ්ටීන් රසක් දායාද කළ මෙම පාඨමාලාව 100% perfect theory training, audio and video lesson plan, amazing professional presentation මගින් යවන්ගෙන් පරිපූර්ණ දක්ෂින් බිහි කරයි. රාජ්‍ය හා පෞද්ගලික විශ්වවිද්‍යාල සඳහා තේරීපත් වූ ඔබගේ පළමු වසර වෙනුවෙන් පමණක් නොව ඉදිරි වසර 4 හා වෘත්ති ජීවිතයේ දක්ෂ හා හැකියාවන්ගෙන් පරිපූර්ණ ඉංජිනේරු වීම සඳහා අවශ්‍ය අද්විතීය මඟ පෙන්වීම සමග career guidance and life coaching, soft skill development, leadership skills and personality development හා සුවිශේෂී අන්තර්ජාතිකව පිළිගත් මනෝවිද්‍යාත්මක පුහුණුවක් සමගින් විශිෂ්ටත්වයේ නොමැති MIAT School of Engineering සමග ඔබත් එක්වන්න. වැඩි විස්තර සඳහා විමසීම් 077 59 31 068